යන්නට අවස්ථාව ලබා දෙන හැටියට. ශාසනයට බැඳී නැසුමට කරන හබේ සෑහෙන යුද වදින යුරු හදවතේ තිබේ. මාහට යමක් තැබූමට මේ මොහොතේ සබේ නාහිමි වරුනියෝ නෑ අවසරය ඔබේ. ඇරයුම පරිදි පැමිණි ඇති ප්‍රභූවරු පොදු ජන පෙරමුණේ හුරු වී රසේ හුරු ජානක පුතා හා මේ සැම දෙනා කෙරු මෙය මහා ජනගඟකි අද වී වෙලා සරු. නාමල් මැතිතුමනි අප මහ රජුගේ පුතේ මේ මොහොතෙත් ඔබේ රුව ගැටෙනවානේ සිතේ. හයියෙන් හෝ හිමින් රට ගැන දරන මතේ මා පුද්ගලිකවම අගයන කරුණ වෙතේ. අනුබුදු මිහිඳු හිමි බුදු බණ මිහින්තලා පව්වෙන් මතු වෙලා දෙරණම පහන් කළා. වැදි බණ දෙසන සමහර ගොන් වහන්සේලා නැටුවට නවත්තන්නට බැහැ මහින්දලා. NPPට අපේ මව් බිම වනසන්න හොඳ නැහැ නොවේද තව තව අප ඉඩ දෙන්න. යා යුතු මඟක් ඇත එහි තතු දැනගන්න නාමල් මැති සමග අත්වැල් බැඳගන්න. නයි නටවලා තෙල් විකුණන මහත්වරු උන්නත් රටේ නොක රයේ අයට ගරු. පින්බර නාමල්ගේ නම දිවි තිබෙන තුරු රැකගමු රටින් එලවමු පච ගහන හොරු. චමරි මැතිනිගේ බඹරය කර කාවැල්ලේ අපි පෙන්නනවා ගම් වල ඇති ජන රැල්ලේ.. එරෙහිව ඇයට නැගුමට ආවොත් පෙල්ලේ සහයෝගය ගමේ අයගෙන් නං ඉල්ලේ. එක එක්කෙනා තෝරාගෙන කවි කීම කාලය විහිං ඇත දැන් නවතාලීම. පැමිණිය සැවොම ආදරෙන් පිළිගෙන බොහෝම නාමල් මැතිතුමා දැන් කැඳවමි මෙහෙම. Right sir. හරිද?.